ආයුබෝවන් ලා ඇකඩමි YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. ඔය තාමත් channel එක subscribe කරන්න නැත්නම් දැන්ම subscribe කරන්න. කලින් වීඩියෝ එකේදී අපි කතා කළා text වර්ගයේ function තුනක් ගැන. ඒ තමයි right, left සහ mid. මේ function දාපුවාම අපිට එන උත්තරත් text වර්ගයේ දත්තම තමයි. ඒ දත්තවල සංඛ්‍යාත්මක කොටස් තිබුණා වුණත් Excel හඳුනගන්නේ ඒවා text වර්ගයේ දත්තයක් කියලායි. ඒ නිසා ඒ ලැබුණ දත්තවලට සංඛ්‍යාත්මක දත්තවලින් ලබා ගන්න පුළුවන් ප්‍රයෝජනය ගන්න බෑ. ඒ නිසා අපි තවත් ෆන්ක්ෂන් එකක් දාලා ඒවා සංඛ්‍යාත්මක දත්ත බවට පරිවර්තනය කරන්න ඕන. දැන් කියලා දෙන්න යන්නේ ඒ ටෙක්ස්ට් දත්ත සංඛ්‍යාත්මක දත්ත බවට පරිවර්තනය කරන්න කොහොමද කියලා. ඒක කරන්න ෆන්ක්ෂන් දෙකක් තියෙනවා. එකක් number value අනික value. number value කියන ෆන්ක්ෂන් එක පරණ version වල නැති නිසා අපි value ගැන කතා කරමු. අපි කලින් වීඩියෝ එකේදී ටෙක්ස්ට් වර්ගයේ දත්තයක දකුණු පැත්තේ ඉඳන් ඉලක්කම් දෙකක් තෝරලා ගත්තා. ඒ ගත්ත ඉලක්කම් දෙක සංඛ්‍යාත්මක දත්තයක් බවට පරිවර්තනය කරන්නේ කොහොමද කියලා දැන් බලමු. ඔයන්න C2 සෙල් එක මත ක්ලික් කරන්න. ෆෝමියුලා බාර් එකේ fx මත ක්ලික් කරන්න. ඊට පස්සේ select function කියන තැන තියෙන function වලින් value කියන එක තෝරලා okay උඩ ක්ලික් කරන්න. මම මීට කලින් මේ ෆන්ක්ෂන් එකෙන් වැඩ කරලා තියෙන නිසා මගේ ලින්ක් පෙන්නනවා. ඒත් ඔයා ඒක කලින් භාවිතා කරලා නැති නිසා ඔයාට ඒක තෝරගන්න පහළට යන්න වෙනවා. මේ ෆන්ක්ෂන් එකේදී දෙන්න ඕන එකම දේ දත්තය තියෙන තැන විතරයි. එහෙනම් අපි D2 mouse එකෙන් තෝරලා okay උඩ ක්ලික් කරමු. දැන් අපේ ටෙක්ස්ට් වර්ගයේ දත්තේ numeric data එකක් බවට පරිවර්තනය වුණා. ඊළඟට මම ඔයාලට කියලා දෙන්නම්. මම කලින් කියලා දුන්න දෙකම එකට කරන්න කොහොමද කියලා. ඒකදී අපිට කෙලින්ම ෆෝමියුලා එක ටයිප් කරන එක තමයි ලේසිම. ඒ ෆෝමියුලා එක අපි D1 සෙල් එකට දාමු. ඒකට D1 සෙල් එක උඩ මවුස් එකෙන් ක්ලික් කරලා සමාන ලකුණු ටයිප් කරන්න. ඊළඟට වැලියු කියලා ටයිප් කරන්න. ඊළඟට වරහන් දාලා right කියලා ටයිප් කරන්න. ඊළඟට ආයෙත් වරහණක් දාන්න. ඊළඟට මවුස් එකෙන් A1 සෙල් එක ලකුණු කරන්න. ඊළඟට කමාවක් දාලා දෙක කියලා ටයිප් කරලා වරහන් වහන්න. අපි මුලින්ම දාපු වරහනත් ආයෙ වහන්න. මේ විදිහට අපි ෆෝමියුලා ටයිප් කරද්දි වරහන් වලට වෙන වෙන පාට පෙන්වන නිසා අපිට වැඩේ තවත් ලේසි කරනවා. නැත්නම් ගොඩක් වරහන් පාවිච්චි කරන වෙලාවට හොයාගන්න අමාරු වෙන්න පුළුවන්. ඊගාවට එන්ටර් කරන්න. අපි කලින් පියවර දෙකකින් කරපු එක දැන් අපිට තනි පියවරකින් ඇවිත් තියෙනවා. මේ වාගේකට අපි function of function කියලා කියනවා. ඊළඟට මම ඔයාලට ඊටාම වැදගත් ෆන්ක්ෂන් එකක් වන if ගැන කියලා දෙන්නම්. ඒක ලොජිකල් ෆන්ක්ෂන් එකක්. ඒ කියන්නේ තාර්කික ෆන්ක්ෂන් එකක්. සරලව කිව්වොත් අපි මොකක් හරි තර්කයක් දුන්නාම ඒ තර්කය සත්‍ය වුණොත් මොකද කරන්න කියලායි අසත්‍ය වුණොත් මොකද කරන්න කියලායි අපි කලින් දීලා තිබුණාම Excel වලින් ඒක හඳුනගෙන අපි දත්තේ ටයිප් කරපු ගමම අපිට උත්තරය ලබා දෙනවා. උදාහරණයක් විදිහට ප්‍රශ්න පත්‍රයක ලකුණු එන්ටර් කරනවා නම් ලකුණු එන්ටර් කරපු ගමන්ම Aද Bද Cද Dද කියලා අපිට පේනවා. අපි ඒකට පොඩි උදාහරණයක් කීපයක් බලමු. අපි ජාතික හැඳුනුම් පතේ අංක 3කින් ගැහැණුද පිරිමිද කියලා බලා ගන්න පුළුවන් කියලා ඔයාලා දන්නවා. ඒ අංක 3 අගය 500ට අඩු නම් පිරිමි 500ට වැඩි නම් ගැහැණු. අපි ඒක කරන විදිය බලමු දැන්. මුලින්ම V2 උඩ ක්ලික් කරන්න. ඊගාවට fx මත ක්ලික් කරලා if කියලා ටයිප් කරලා
ඒක තෝරලා ඕකේ උඩ ක්ලික් කරන්න. ඊළඟට ලොජිකල් ටෙස්ට් කියන එකට ඒ සෙල් එක තෝරලා විශාලයි 500 කියලා ටයිප් කරන්න. ඊළඟට value if true කියන එකට email කියලා ටයිප් කරන්න. ඒ කියන්නේ 500ට වඩා විශාල නම් මොකක්ද කියලා. ඊළඟට value false කියන එකට mail කියලා ටයිප් කරන්න. ඒ කියන්නේ 500ට වැඩි නැත්නම් mail කියන එකයි. දැන් okay කරන්න. දැන් අපි කීපයක් ටයිප් කරලා දාපු ෆන්ක්ෂන් එක වැඩ කරනවද කියලා බලමු. ඇත්තටම මේ අංක 3න් කියවෙන්නේ අපේ උපන්දින නිසා ඕනම අංකයක් මෙතන තියෙන්න බෑ. ඒ කියන්නේ පිරිමි නම් 1ත් 366ත් අතර විතරයි, ගැහණු නම් 501ත් 866ත් අතර අංකයක් විතරයි තියෙන්න පුළුවන්. ඒ වගේ වැරදි අංකයක් අපි එන්ටර් කළොත් ඒක වැරදි කියලා සටහන් වෙනත් අපිට ෆන්ක්ෂන් කියන සිද්ධාන්තය භාවිත කරලා ෆෝමියුලා ලියන්න පුළුවන්. එහෙම ලියපු ෆෝමියුලා ටිකක් දැන් බලමු. මෙතන මගේ පළවෙනි උදාහරණය කරන්නේ ID නම්බර් එකේ අදාළ ඉලක්කම් 500ට අඩු නම් ඒ ඉලක්කම වැටෙනවා 500ට වැඩි නම් ඒකෙන් 500ක් අඩු වෙලා වැටෙනවා. හොඳට බලන්න මේ ෆෝමියුලා දාලා තියෙන විදිය. දැන් දෙවෙනි උදාහරණය බලමු. මේකෙදි වැරදි අංකයක් වුණත් වෙනපන විදියට ෆෝමියුලා එක දාලා තියෙනවා. මෙතනදී වෙන්නේ B3 කියන සෙල් එකේ තියෙන අංකය එකට වඩා කුඩායි නම් එරර් කියලා වැටෙනවා. ඊගාවට 364 වඩා කුඩායි නම් මේල් කියලා වැටෙනවා. ඊගාවට 500කට වඩා කුඩායි නම් එරර් කියලා වැටෙනවා. ඊගාවට 864ට වඩා කුඩායි නම් ඊමේල් කියලා වැටෙනවා. එහෙමත් නැත්නම් එරර් කියලා වැටෙනවා. තුන්වෙනි උදාහරණයෙන් විභාගයක ලකුණු එන්ටර් කරද්දී ලබා දෙන ශ්‍රේණිය වැටෙන විදියට දාලා තියෙනවා. මේ විදිහට ෆෝමියුලා දාද්දී ඉතාම වැදගත් දේ තමයි පිළිවෙලට තර්ක ටික දෙන්න ඕනේ. නැත්නම් අපිට නිවැරදි උත්තරේ ලැබෙන්නේ නැහැ. අපේ තුන්වෙනි උදාහරණයේ විදිහට මුලින්ම අපි 35ට අඩු කියලා දාන්නේ නැතුව 100ට අඩු කියලා දැම්මොත් එහෙම හැම ලකුණක්ම 100ට අඩු නිසා හැමෝටම ඒ කියලා එනවා. මෙතනදී වැදගත්ම දේ තමයි කුඩා සංකේතය භාවිතා කරනවා නම් කුඩාගේ ඉඳන් විශාලයට දාන්න ඕනේ. විශාල සංකේතය භාවිතා කරනවා නම් විශාලගේ ඉඳන් කුඩා අගේ වෙනකන් ෆෝමියුලා දාන්න ඕනේ. මම මේ පෙන්නපු උදාහරණ වගේ ඔයත් Excel sheet එකක් ඕපන් කරලා මේ මම දාපු ඒවාට අමතරව තවත් හදලා බලන්න. ඔයාලට මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා නම් mail.laacademy@gmail.com කියන ඊමේල් ඇඩ්‍රස් එකට ඊමේල් එකක් එවලා ඔයාගේ තියෙන ප්‍රශ්නය निराකරණය කරගන්න පුළුවන්. එහෙනම් අදට මගේ මේ වීඩියෝ එක මම ඉවර කරනවා. මේ වගේ Excel ගැන තවත් වීඩියෝ එකකින් හමු වෙමු. ආයුබෝවන්.